හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ. අද 25 වෙනි පාඩම. lesson number 25. ඔස්සේ ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් කාල භේදයේ 7 වෙනි කොටස අරගෙන මම අද ඔයාලගාවට ආවා. මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරලා මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න. අපි එහෙමනම් ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගනිමු. අද අපි කතා කරන්න යන්නේ perfect tenses ගැන. අපි යාළුවන්ට මතක ඇති අපි පරණ වීඩියෝ වලදී කතා කරා කාල භේදය යටතේ ප්‍රධාන වශයෙන් පවතින present past future කියන tenses තුන ඊළඟට continuous tenses තුන present continuous past continuous සහ future continuous තුන. අද අපි කතා කරන්න යන්නේ perfect tenses තුන ගැන. මොනවද perfect tenses? present perfect, past perfect සහ future perfect විදිහට මේ තුන අපිට දක්වන්න පුළුවන්. හොඳයි. දැන් යාළුවනේ මොකද්ද මේ perfect කියලා කියන්නේ? perfect tense. perfect tense කියලා කිව්වහම යම්කිසි වූ ක්‍රියාවක් වෙලා ඉවරයි. මේක අපි ඍජුවම මේක වෙලා ඉවරයි. මේක වුණා කියලා කියන්නේ නැහැ. නමුත් අපි ඒ වෙලා තියෙන එක. ඒ යම්කිසි සිදුවීමක් සිදු වෙලා තියෙනවා. අපි දන්නේ ඒක පස්සේ. අපි වර්තමානයේ ඉඳලා ඒක ගැන කියනවා. එහෙම නැත්නම් අනාගතෙට ගිහිල්ලා ඒක කියනවා. එහෙම නැත්නම් අතීතයේ මේ දේ වෙලා තිබුණා කියලා කියනවා. අපි උදාහරණයක් විදිහට ගමු. අපි මේ සාමාන්‍ය අවස්ථාවේ වර්තමානයේ සරල වර්තමානයේ තමයි මේ අපි දිගටම ගන්න උදාහරණය a boy goes. පිරිමි ළමයෙක් යනවා. a boy goes. a boy කියන්නේ පිරිමි ළමයෙක් goes යනවා. කියන්නේ යනවා. එතකොට a boy goes. a boy goes. boys go. boys කියොත් බහුවචනේ අපි දන්නවා ඒක. එතකොට ඒකට එන්නේ බහුවචන ක්‍රියාපදයේ go. boys go. අනේ පිරිමි ළමයි යනවා. අපි දැන් බලමු කොහොමද අපි කොහෙට හරි යනකොට අපි ගෙදර යනකොට අම්මා කොහරි ගිහිල්ලා මම අපි ගෙදර යනකොට ගිහිල්ලා දැන් ගෙදර යනකොට ගිහිල්ලා මම ගෙදර ගිහිල්ලා කියනවා අම්මා ගිහිල්ලා තියෙනවා mother has gone එතකොට අපි මොකද කරන්නේ has කියන පදේ යොදා ගන්නවා has කියන මේක අපි කියන උපකාරක ක්‍රියාවක් helping verb එකක් මේ helping verb එකත් එක්ක අපිට යොදා ගන්න වෙන්නේ යාළුවනේ ක්‍රියාපදේ අපි කතා කරා අවස්ථා පහක් තියෙනවා කියලා යම් ක්‍රියාපදයක් ගත්තොත් verb එකේ forms පහක් තියෙනවා කියලා ඒක වචන බහුවචන ඊළඟට past participle සහ ing form ඔය විදිහට ආකාර පහක් තියෙනවා කියලා අපි කතා කරා ක්‍රියාපදයක මෙන්න මේකෙන් past participle කියන form එක තමයි මෙතනදී දාන්නේ present past past participle විදිහට අපි ක්‍රියාපදයේ යෙදෙන ආකාර තුනකුත් ඉගෙන ගත්තා. එතනින් past participle එක. past participle එකට go කියන්නේ වර්තමාන කාලය, went කියන්නේ අතීත කාලය, gone කියවම past participle. ඒත් අපිට යොදා ගන්න වෙන්නේ gone කියන වචනේ. A boy has gone. මොකද්ද මේකේ තේරුම? පිරිමි ළමයෙක්. A boy has gone ගිහිල්ලා තියෙනවා. ඒතර ඒ ක්‍රියාව වෙලා ඉවරයි. අපි මේක දැක්කේ නෑ සිද්ධිය. නමුත් ඒ දේ වෙලා කියලා අපිට සාක්ෂි තියෙනවා. දැන් පිරිමි ළමයෙක් හිටියා ගෙදර. ඒ පිරිමි ළමයා නෑ. ඒකට අපි කියන ගිහිල්ලා තියෙනවා. ඒකම බහුවචන කරද්දී කොහොමද අපි කියන්නේ? පිරිමි ළමයි ගිහිල්ලා තියෙනවා. boys have gone. boys have gone. එතකොට කොහොමද අපේ වාක්‍ය නිර්මාණය වෙන්නේ? subject එක. නැත්නම් උක්තය ඊළඟට has හෝ have කියන have form එක ඊළඟට past participle ක්‍රියාපදය. A boy has gone. A boy has gone. පිරිමි ළමයෙක් ගිහිල්ලා තියෙනවා. අපි කොහොමද කියන්නේ? A boy has gone. හොඳයි. ඒ ඇවිල්ලා යාළුවනේ වර්තමාන කාලයේ perfect tense එක. එතකොට මේ ක්‍රියාව වෙලා ඉවරයි. අපි අතීතයේ සිදු වුණ සිදුවීමක් අපි මේක කියන්නේ වර්තමානයේ පදනම් කරගෙන. පිරිමි ළමයෙක් ගිහිල්ලා තියෙනවා. ඉතින් අපි බලනකොට ගිහිල්ලා. අපි බලමු ඊළඟට මොකද්ද වෙන්නේ මේක අපි past perfect tense එක ගැන කතා කරනකොට simple past එහෙම නැත්නම් සරල අතීතයේදී අපි කියන්නේ a boy went පිරිමි ළමයෙක් ගියා. දැන් අපිට කියන්න ඕනේ පිරිමි ළමයෙක් ගිහිල්ලා තිබුණා. දැන් මම ඊයේ ගෙදර යනකොට මගේ බත් එක්ක කාලා. හරි. එතකොට අපි කියනවා මමගේ බත් එක්ක පූස කාලා.
මොකද කොහොමද කියන්නේ පූසා කාලා තිබුණා. දැන් මම කතා කරන්නේ ඊයේ ගැන. එතකොට මම ගෙදර ගියේ ඊයේ ඒ වෙලාවේ පූසා මම යන්න ඉස්සලා කාලා තිබුණා. එතකොට ඒ වැඩේ වෙලා ඉවරයි. ඒ ඇක්ෂන් එක වෙලා ඉවරයි. එතකොට අපි කියන්නේ කොහොමද? cat cat had eaten. The cat had eaten. කාලා තිබුණා. හොඳයි. ඒක අපි කතා කරමු මේ විදිහට a boy පිරිමි ළමයෙක් had gone ගිහිල්ලා තිබුණා. අපි මෙතනදි පාවිච්චි කරන්නේ had කියන have form එකේ අතීත කොටස. have form එකේ අතීත පදේ තමයි had කියන ක්‍රියාපදය. ඒකට ඒ උපකාරක ක්‍රියාව අපිට යොදා ගන්න වෙනවා. a boy had gone පිරිමි ළමයෙක් ගිහිල්ලා තිබුණා. මේකේ බහුවචනය අපි ගත්තොත් boys had gone පිරිමි ළමයි ගිහිල්ලා තිබුණා. හොඳයි. ඊගාවට අපි මේක ගත්තොත් කොහොමද අපේ වාක්‍ය නිර්මාණය වෙන්නේ? a boy had gone. එතකොට ක්‍රියාපදේ had gone. a boy subject එක උක්තය had කියන අපි උපකාරක ක්‍රියාව යොදා ගන්න ඕනේ. gone කියන verb එකේ past participle form එක අපි මෙහිදී පාවිච්චි කරනවා. past perfect tense එකයි ඒ විදිහට අපිට නිර්මාණය කරගන්න පුළුවන්. ඊළඟට යාළුවනේ අපි බලමු ඊළඟ අවස්ථාව perfect tense එක කොහොමද අපි අනාගත සඳහා යොදාගන්නේ? future perfect tense. අපි දන්නා සරල අනාගතයේදී boy will go. A boy will go. පිරිමි ළමයෙක් යාවි. පිරිමි ළමයෙක් හෙට සිදු වෙන දෙයක්. දැන් අද සිද්ධ වෙලා නැහැ අනාගතයේ සිදු වෙන දෙයක්. පිරිමි ළමයෙක් යාවි. ඒකේ බහුවචනේ boys will go. පිරිමි ළමයි යාවි. එතකොට අපි දැන් මෙතනදී කියන්නේ දැන් මම හෙට කොහොට හරි යනකොට ඒ වෙනකොට යම් දෙයක් සිද්ධ වෙලා තියෙනවා. ඒ යනකොට යම් කිසි දෙයක් සිද්ධ වෙලා තියෙයි. දැන් මේ දේ වෙලා නැහැ. මම හෙට ගිහිල්ලත් නැහැ. එතකොට මම ගිහිල්ලත් නැහැ. ඒ දේ සිද්ධ වෙලත් නැහැ. හැබැයි මම එතනද යනකොට මෙහෙම වෙලා තියෙවි කියලා කියපයි අපි කියන්නේ. හරි? අර අපි කියන ක්‍රියාව වෙලා තියෙනවා. වෙලා තියෙයි. එතකොට කොහොමද යාළුවනේ කියන්නේ? A boy will have gone. පිරිමි ළමයෙක් ගිහිල්ලා තියෙවි. A boy පිරිමි ළමයෙක් will have gone. එතකොට අපිට යොදා ගන්න වෙනවා will have කියන උපකාරක ක්‍රියාව. helping verb එක will have සමග gone කියන past participle අවස්ථාවේ ක්‍රියාපදය අපිට යොදා ගන්න වෙනවා. A boy will have gone. පිරිමි ළමයෙක් ගිහිල්ලා තියෙවි. ඊළඟට boys will have gone. තමයි බහුවචනේ. boys will have gone. මොකද යාළුවනේ තේරුම පිරිමි ළමයි ගිහිල්ලා තියෙවි. එතකොට අපි බලමු කොහොමද මේ ව්‍යුහය වාක්‍යයේ ව්‍යුහය හදලා තියෙන්නේ. A boy will have gone. A boy කියන්නේ යාළුවනේ අපි කතා කරා වගේ සබ්ජෙක්ට් එක උක්තය වාක්‍ය. ඒකේ කර්තෘ. එහෙම නැත්නම් වාක්‍යයේ ක්‍රියාව සිදු කරන තැනත්තා. A boy will have gone. මෙතන අපිට ව්‍යුහය යටතේ කතා කරන්න වෙනවා. will have කියන පදය ඒ helping verb එක උපකාරක ක්‍රියාව සමග gone. past participle අවස්ථාව. තුන්වෙනි අවස්ථාවේ ක්‍රියාපදය අපිට යොදා ගන්න වෙනවා. go, went, gone. ඒ අතරින් තුන්වෙනි අවස්ථාව. ඔන්න ඔය විදිහට අපිට perfect tenses තුනක් ඉගෙන ගන්න පුළුවන්. එතකොට අපි කතා කරා simple යටතේ past, present, future, continuous යටතේ past, present, future, ඊළඟට perfect යටතේ past, present, future. එතකොට ඔය විදිහට අපිට අපි දැනට ඉගෙන ගන්න තියෙනවා යාළුවනේ tenses 9ක්. ඊළඟ වීඩියෝ එකකින් මම බලාපොරොත්තු වෙනවා මෙන්න මේ කියන tenses 9ම සමරියක් විදිහට අපි වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන්න. එහෙමනම් ඒ වීඩියෝ එකෙන් අපි ඊළඟට හම්බෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. Thank you.